අපි ඔෆිස් එකේ බිරියානියක් ගෙනල්ලා තියෙනවා. මේ වන් පර්සන් එකක්. අපි බලමු මේ පොඩ්ඩක් අන්පැක් කරලා කාලා කොහොමද රහ කියන්නේ. වාව්. මේක ගානිෂ් එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට කනවා නම් කන්න පුළුවන්. මේක පැත්තකින් තියාගන්න. සම්බල බැදගත්තු එග් එකක් තියෙනවා. එතකොට තියෙනවා මිංචි සම්බල් එක. හොඳට තියෙන අපි ඒක දාගන්න. රයිත හම්බෙලා තියෙනවා. හොඳ පෝෂන් එකක් තියෙනවා රයිත. ඒ අපි දාගමු පස්සේ. හොඳ චිකන් පීස් එකක් හම්බ වෙනවා. හොඳ බෙස්ට් පීස් එකක්. තව චූටි කෑල්ලකුත් තියෙනවා. මෙන්න මේ විදිහට ගානිෂ් කරලා ඇවිල්ලා තියෙනවා. හොඳ බත් එකක් හොඳ ප්‍රමාණයක් තියෙනවා. අපි දැන් බලමු කොහොමද කියලා මේක ටේස්ට් එක කාලා. චිකන් කෑල්ලක් ගත්ත හොඳ හයියට තියෙනවා. බිත්තරේ මිංචි රයිතා බිරියානි බත්. මං හිතන්නේ වෙන අපි කලින් බිරියානි වල ගත්ත නැති රසක් තියෙන පට්ට රහයි. මං හිතන්නේ මේක නිකන් මේ කර්ණාටක බිරියානියක් වගේ. මට හිතාගන්න බැහැ මොකද්ද මේ රහ කියලා. ඔයගොල්ලෝ මං කියන්නේ බිරියානි කියලා කහබත් කන්න එපා. නියම බිරියානියක් කන්න අදම කෝල් කරන්න. විමා.